සුබ දවසක් වේවා ආදරම්මි තාත්තේ පුතේ දුවේ. කොහොමද ජීවිතය කියලා හපුවොත් කාර්ය නම් අපි ඔක්කොටම සමහරට මහන්සි වෙන්න පුළුවන්. උදේ ඉඳලා හැන්දෑව වෙනකන් කොච්චර දේවල් තියෙනවද මිනිස්සෙක් වශයෙන් කරන්න. මේ මිනිස්සෙක් වශයෙන් මේ දේවල් කරන්න පටන් ගත්තම සමහර දේවල් කරගෙන යන්න ආසාවෙන් කරගන්නවා. සමහර දේවල් අකමැත්තෙන් කරනවා. සමහර දේවල් උනන්දුවෙන් කරනවා. සමහර දේවල් කම්මැලිකමෙන් කරනවා. මේ හැම දෙයක්ම කරගෙන මිනිස්යන් වශයෙන් ඔබත්මා ගියනකොට ඔබේ මගේ ජීවිතේ පේන්න පටන් ගන්නවා මම වගේම අනිත්‍යයක් කරනවානේ කියලා. ඒගොල්ලෝ තුදේ ඉඳලා හැන්දෑ වෙනකම් වැඩ කරනවා, මහන්සි වෙනවා, උනන්දු වෙනවා, නිර්මාණ කරනවා, සල්ලි හම්බ කරනවා, දරුවෝ ඉන්නවා. මේ හැම දෙයක්ම කරගෙන යනවා. එහෙනම් දැන් මේ ඔබ විතරක් මේ ගමන යනවායි කියලා දැනුනොත් විතරයි ඔබට හිතෙන්නේ හැම වෙලාවෙම මම විතරක්ම දුක් විඳින්න ඕනද? මටම මෙහෙම වෙන්න ඕනද? දැන් අපි එතනනේ ඉන්නේ. එනිසා ඔබට මට දැනුනොත් කවදාහරි අනිත් අයත් ඔක්කොම දුවනවා, අනිත් අයත් හැම කෙනෙක්ම කරගෙන යනවා. ඒ නිසා ඔබගේ ජීවිතය ඒ රේස් එකේ ඒ දුවන ඒ මිනිස්සු අතර ඔබත් තවත් චරිතයක්. මම ළඟදී එක දිගටම දිව්‍ය පූජාවන් තුනක් තිබ්බා. ඊට පස්සේ තව වැඩ කටයුතු ගොඩක් තිබිච්ච දවසක් තියෙනවා. මේ ඔක්කොම ඉවර වෙද්දී මං කිව්වා අද උදේ ඉඳලා එකින් එකට මට අද වැඩ ගොඩක් තිබුණානේ කියලා. එතකොට හදිස්සියෙ මට එක්කෙනෙක් කතා කරලා කිව්වා නේ ඔබට දැනෙනවද ඔබට මේ උදේ ඉඳලා හැන්දෑව වෙනකම් වැඩ තිබුණයි කියලා. මං කිව්වා ඔව්, මේක තමයි යථාර්ථය. මිනිස්සුන්ට, ගිහි ජනතාවට, සහෝදර සහෝදරියන්ට, අම්මලා තාත්තලාට උදේ ඉඳලා හැන්දෑව වෙනකම්ම එකින් එකට වැඩ තියෙනවා. මේ එකින් එක වැඩ කරන අම්මලා තාත්තලා තමයි මේ මොහොතේදී පල්ලියටත් එන්නේ, යාඥාත් කරන්නේ, වැඩ කටයුතුත් කරන්නේ. ඒ නිසා මේ හැම කෙනාම පුදුමාකාර දිවිල්ලක් දුවනවා. ජීවිතේ දුවනවා මේගොල්ලෝ. ඒ නිසා රත්රනම් මේ තාත්තේ පුතේ දුවේ ඒ වෙලාවේ මට ලොකු අවබෝධයක් ආවා. කොච්චර දෙනෙක් දුවනවද? ඒ දුවන අතර ඔබත් ඒ රේස් එකම දුවන්න පටන් අරගෙන තියෙනවා. හැබැයි ඔබට මට විඩාවට පත් වෙලා තෙහෙට්ටු වෙලා බාගිර නතර කරන්නත් පුළුවන්. හැබැයි ඉවර කරන්නත් පුළුවන්. මේ දවස්වල මම දකිනවා නේ අවුරුදු උත්සව අරවා මේ ඔක්කොමත් එක්ක මැරතන් දුවන කට්ටිය. ඒ නිසා මැරතන් දුවන්න පටන් ගත්තදී ලොකු පිරිසක් දුවනවා. හැබැයි පිටිපස්සෙන් ඊට පස්සේ ලොරියක් යනවා නේ, ඇම්බියුලන්ස් එකක් යනවා වගේම ලොරියකුත් යනවා. ඇයි ඒ? දුවගෙන ගිය බොහෝ දෙනෙක්ගෙන් අන්තිමට බාගෙට නතර වෙලා අර ලොරියේ නැගගෙන ආයෙත් ඒගොල්ලෝ කෑ ගහ ගහ යනවා දැන් නේ. එතකොට අම්මේ තාත්තේ පුතේ දුවේ අත වනවන යනවා. දැන් මේ දුවපු අය ඒ දුවන එක පැත්තක දාලා නේ දැන් ලොරියේ නැගගෙන යනවා. ජීවිතේ ඔබට මට මේ ඒ ගමන යන්නම තියෙනවා. ඒ නිසා ඔබට යන්න බැරවයි කියලා දැනෙනකොට, ඔබට දුවන්න බැහැයි කියලා දැනෙනකොට එතන නතර වෙලා ඒ ගමන ආපස්සට යන්න එපා. තවත් ලොරියක් එනවනේ පිටිපස්සෙන් දාගෙන යන්න පුළුවන්. අඩුම ගානේ ඒ ලොරියට නැගලා හරි අර රේස් එක පටන් ගරගෙන ඉවර කරන තැනට ඔබ නැගලා හරි යන්නට ඕනේ. ජීවිතේ ඒක තමයි යථාර්ථය. ගොඩක් අය බැහැයි කියලා දැනෙනකොට නතර වෙලා මේ බයි රෝඩ්ස් වලින් පොඩි පොඩි පාරවල් වලින් එහෙට මෙහෙට යනවා, හැංගෙනවා, ලැජ්ජයි කියලා කියනවා, මම සම්පූර්ණ කරගන්න බැරි වුණයි කියලා. නැත්තම් ආපස්සට යනවා, මට නම් මේක නම් තව දුරටත් දරන්න බැහැයි කියලා. අමතකයි අර ලොරියක් එනවනේ, ඒ ලොරියවත් අඩුම ගානේ නැගලා යන්න ඕනේ අත දාලා. අනේ මට මේ දැන් දුවන්න බෑ. ඒ නිසා නමුත් මං ආසයි අන්තිම තැනට වෙනකන් ආය යන්න, මාව දාගෙන යන්නකෝ. ඒක තමයි උදව්ව. ඔබට තනියම දුවන්න බැරි වෙනකොට අනිත් අයගේ උදව්ව ගන්න. ඔබට තනියම කරගන්න බැරි දේවල් වලදී ඔබ අනිත් අයගේ සහයෝගය පතන්න. ඒ නිසා දැන් ඔබට බැහැයි කියලා නතර වෙනවට වඩා ඔබ අනිත් අයට කරන්න ඔබ වෙනුවෙන් ඉඩ දෙන්න. ඔබේ ජීවිතයේ එතුමන සාර්ථකයි.
මට කම්පියුටර් එක දන්නේ නැහැ කියලා මං ආපස්සටලා ඉන්නේ. මට මාධ්‍ය දන්නේ නැහැ කියලා මං පැත්තකටලා ඉන්නේ නැහැ. මට එඩිට් කරන්න දන්නේ නැහැ, මේ මොහොතේදී අප්ලෝඩ් කරන්න දන්නේ නැහැ කියලා මං පැත්තකටලා ඉන්නේ නැහැ. ඒ නිසා එඩිට් කරන්න පුළුවන් අයට අවශ්‍ය කරන මෙවලන් ඔක්කොම අරන් දීලා මං කියනවා, නේ දැන් ඔබ එඩිට් කරන්න, දැන් අප්ලෝඩ් කරන්න, දැන් Facebook එකට දාන්න, දැන් YouTube එකට යන්න, දැන් ලෝකයාට තුරට යන්න. නේ ඒ නිසා මේ තාත්තිපුතේ දුවේ ඔබේ අතේ තමයි තියෙන්නේ. ඔබට යන්න පුළුවන් දුර ඔබ ගිහිල්ලා බැරි වෙනකොට අනිත් අයගේ සහයෝගයත් එක්ක ඒ ගමන යන්න ඔබ සාර්ථක වෙවි. චෙසුබිටයි.